තෝරාගත් තවත් ස්මාර්ට්ෆෝන් කිහිපයක ඔයාට ප්‍රයිස් ලිස්ට් එක තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ සහ මිලදී ගැනීමේ ඔප්ෂන් එකද ඇතුළත් හරි පළවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Honor X8B ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ඩිවයිස් එක ඔයාට TRC SL approval සමගම කම්පැනි වොරන්ටි සහිතව මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. 8GB 512GB ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රයිස් රේන්ජ් එක රුපියල් 93900ක වගේ ප්‍රයිස් රේන්ජ් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කොහොම නමුත් ඔයා වීඩියෝ එක බලන වෙලාව අනුව අනිවාර්යයෙන්ම ප්‍රයිස් එක වෙනස් වෙනවා. ඔයාට මේ ඩිවයිස් එකක් ඔයාට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකක් එක්ස්චේන්ජ් කිරීමට හෝ ඔයාට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගැනීමට SKN මොබයිල් කන්ටැක්ට් කරගන්න පුළුවන්. පහළ කමෙන්ට් බොක්ස් එකේ ඔයාට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙන ඩීටේල්ස් නම්බර්ස් ඇඩ් කරලා තියෙනවා. අවශ්‍ය කට්ටිය අනිවාර්යයෙන්ම කතා කරලා මේ ඕනම ඩිවයිස් එකක් ඔයාට මිලදී ගැනීමේ පහසුකමද තියෙනවා. එක්ස්චේන්ජ් කිරීමේ පහසුකමද ඇතුළත්ව ඒත් එක්කම දෙවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි මෙන්න මේ Tecno Spark 20C ස්මාර්ට්ෆෝන් එක. මේ ඩිවයිස් එකත් ඔයාට TRC SL approval සමග මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. 4GB 128GB ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රයිස් රේන්ජ් එක රුපියල් 34990 වගේ ප්‍රයිස් පොයින්ට් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට හිමිකම් ලබනවා. එතකොට තුන්වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි මෙන්න මේ Tecno Pova 5 ස්මාර්ට්ෆෝන් එක. මේ ඩිවයිස් එක ගැන කතා කරොත් ඔයාලට මේ ඩිවයිස් එකක් TRC SL approval සමග මිලදී ගන්න පුළුවන්. 8GB 256 internal storage ස්මාර්ට්ෆෝන් එක රුපියල් 68900 වගේ ප්‍රයිස් පොයින්ට් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඒත් එක්කම හතරවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Redmi Note 30 Pro Plus ගොඩක් දිනේ කාසි ස්මාර්ට්ෆෝන් එකක් වන 12GB 512GB ROM capacity එක ඔයාලට TRC SL approval සමග මිලදී ගන්න පුළුවන්. රුපියල් 1,39,900 වගේ ප්‍රයිස් පොයින්ට් එකක් තමයි මේ ඩිවයිස් එකට ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා මේ channel එකට අලුත් කෙනෙක් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඒත් එක්කම මෙන්න මේ පස්වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Samsung Galaxy A05 4GB 64GB ස්මාර්ට්ෆෝන් එක TRC SL approval සමගම රුපියල් 33,900 වගේ ප්‍රයිස් පොයින්ට් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ හයවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Google Pixel 3a XL ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එක වාට seal pack සහිතව මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. 4GB 64GB ROM capacity එක රුපියල් 44900 වගේ ප්‍රයිස් පොයින්ට් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කොහොම නමුත් ඔයාට ඇවරේජ්ලි මේ ස්මාර්ට්ෆෝන් ඕනම එකක් ඔයාට අඩු මුදලකින් ගන්න පුළුවන්කම තියෙනවා SKN මොබයිල් හරහා. අවශ්‍ය කට්ටිය කතා කරලා ඔයාට අඩුම ප්‍රයිස් පොයින්ට් එක සඳහන් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම හත්වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Vivo V29. මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්කම සමගම Vivo V30 ස්මාර්ට්ෆෝන් එකත් ඔයාට මිලදී ගැනීම ඔප්ෂන් එක තියෙනවා කොහොමද. එතකොට මේ ඩිවයිස් එකේ Vivo V29 ස්මාර්ට්ෆෝන් එකේ 12GB 256 internal storage එක රුපියල් 1,69,900 වගේ ප්‍රයිස් පොයින්ට් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ brand new. ඒත් එක්කම අටවෙනි ස්මාර්ට්ෆෝන් එක Apple iPhone 11 එක 11 ස්මාර්ට්ෆෝන් එක. එතකොට මේ ඩිවයිස් එකත් ඔයාට seal pack සහිතව ගන්න පුළුවන් 128GB ස්මාර්ට්ෆෝන් එක brand new condition සහිතව ඔයාට මිලදී ගැනීම හැකියාව තියෙනවා. රුපියල් 1,48,900 වගේ ප්‍රයිස් පොයින්ට් එකක් තමයි මේ ඩිවයිස් එකකට ඔයාට ලැබෙන්නේ. සහ නවවෙනි ස්මාර්ට්ෆෝන් එක Google Pixel 7 මේ ඩිවයිස් එකත් ඔයාට brand new seal pack සහිතව ගන්න පුළුවන් brand new condition සමගම 8GB 128GB ROM capacity එක ඔයාට සාමාන්‍ය 1,12,900 වගේ ප්‍රයිස් පොයින්ට් එකක් තමයි මේ ඩිවයිස් එකට ලැබෙන්නේ. සහ 10වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Samsung Galaxy S20 Plus 5G ස්මාර්ට්ෆෝන් එක. මේක ඔයාලට 12GB 256 ගන්න පුළුවන් රුපියල් 79,900 වගේ ප්‍රයිස් පොයින්ට් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. එතකොට මේ ස්මාර්ට්ෆෝන් එක ලිස්ට් එකේ අවසාන ස්මාර්ට්ෆෝන් එක තමයි Apple iPhone SE3 128GB ස්මාර්ට්ෆෝන් එක. රුපියල් 95,900 වගේ ප්‍රයිස් රේන්ජ් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. කොහොම නමුත් අනිවාර්යයෙන්ම ඔයා වීඩියෝ බලන වෙලාව අනුව ප්‍රයිස් පොයින්ට් එක වෙනස් වෙනවා. කන්ඩිෂන් අනුව අනිවාර්යයෙන්ම ඔනම ස්මාර්ට්ෆෝන් එක ප්‍රයිස් පොයින්ට් එක චේන්ජ් වීමක් වෙනවා කියන එක ගැන අනිවාර්යයෙන්ම සඳහන් කරන්න ඕනේ. අවශ්‍ය කට්ටිය අනිවාර්යයෙන්ම පහළ කමෙන්ට් බොක්ස් එකේ පින් කරලා තියෙනවා. SKN මොබයිල් සම්බන්ධ කරන්න පුළුවන් ඩීටේල්ස් නම්බර් එකක් අවශ්‍ය කට්ටිය කතා කරලා වැඩිදුර විස්තර ගන්න පුළුවන්. ඔයාගේ ඩිවයිස් එක එක්ස්චේන්ජ් කිරීම හෝ ඔයාට ස්මාර්ට්ෆෝන් එකක් ගෙදරටම ගෙන්වා ගැනීම ඔප්ෂන් සහ TRC SL approval සමගම ඔයාට ස්මාර්ට්ෆෝන් එකක් උනත් මිලදී ගැනීමේ පහසුකම තියෙනවා. ඉතින් අවශ්‍ය කට්ටිය කතා වැඩිදුර විස්තර ගන්න පුළුවන්. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේම තවත්ම සුපිරිම ෆෝන් රිවිව් එකක් කියනවා. ඉතින් ඔක්කොම බුස්සන දේවි පිටයි පරිස්සමෙන්ම ඉන්න.